ඉතින් කොහොමද ඔයාලට ඔයාලව ආදරෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් අද මං shopping vlog එකක් තමයි ගේන්නේ. මේ දවස්වල BMICH Colombo shopping festival එක තියෙනවානේ. ඉතින් මමත් ගියා කොළඹ shopping festival එක බලන්න. ඉතින් මේ බලන්නකෝ මෙහෙම තමයි BMICH එකේ shopping festival එකට හැඩ වෙලා තිබුණේ. මං හිතන්නේ මේක හවසට රෑට හරි ලස්සනට තියෙනවා ඇති. මම නම් ගියේ දවල් මට ඔෆිස් එකෙන් ළඟ හින්දා ෂෝට් ලීව් එකක් දාලා තමයි ගියේ. ඒත් මේකේ බලන්න දේවල් ගොඩාක් තිබුණා. ඉතින් මං ඔයාලට මේක පෙන්නන්නේ මේක 21 වෙනිදා ඉවරයි. ඔයාලා කොළඹ ළඟ පාතක ඉන්නවා නම් කොළඹ ෂොපින් ෆෙස්ටිවල් එන්න. ඇවිල්ලා බලන්න කොහොමද කියලා. ඉතින් මේ බලන්නකෝ ලස්සනට එයාලා ක්‍රිස්මස් ෆීලිං එක අපිට දැනෙන්න මේ විදිහට තමයි ඇරේන්ජ් කරලා තියෙන්නේ. මේ බලන්නකෝ පොඩි අය වගේම අපිටත් ආස හිතෙනවා මේ දේවල් දකිද්දි. හරිම ලස්සනයි ඉතින්. ඔයාලත් ඇවිල්ලා බලන්න. මේ බලන්න. මෙන්න මම. ඉතින් මම මගේ යාළුවත් එක්ක තමයි ආවේ. හුඟක් ෂොපින් කරන්න නම් වෙන්නේ නෑ මට. ඉතින් ඔයාලා එනවා නම් පැය දෙක තුනක් ගත කරන්න බලාගෙන ආවට නම් පාඩු නැහැ. ඉතින් හුඟක් ස්ටෝල් වල 25 discount, 50 discount වගේ තිබ්බා. ඇඳුම් තියෙනවා, ඒතර කෑම ජාති, පොඩි බබාලගේ ඒවා, කොස්මැටික්ස් අයිටම්ස්, ඒ වගේ හුඟක් දේවල් සමහර වෙලාවට බ්‍රෑන්ඩ් නේම්ස් වලින් හොඳ කියන්නේ සීරා, මූස් එක මේ දේවල් තිබ්බා. ඉතින් ඔයාලා බලන්නකෝ මම මේ පොඩි දෙයක් විතරයි ගත්තේ. මට කරගන්න පුළුවන් වීඩියෝ එක තමයි මම මේ කරේ. ටිකක් සෙනඟ හිටපු නිසායි මටත් වෙලාව මදි හින්දායි පොඩ්ඩක් තමයි ව්ලොග් එක මං ගේන්නේ. මේ මේ ගෝල්ඩ් ප්ලේටඩ් ජුවලරිස් තිබ්බා. ඒව නම් බලන්න හම්බුන්නේ නැහැ. බලන් යන්නකෝ කොහොමද කියලා. ඔයාලට ගන්න තියෙන දේවල් තියෙනවා නම් ඉක්මනටම 21 වෙනිදාට කලින් එන්න. මේක උදේ 10 ඉඳලා රෑ 10 වෙනකන් තියෙනවා. මේ දැක්ක නේද කොකෝ පේමන්ට්ස් එකත් තියෙනවා. ඔයාලට ඒකෙනුත් බලන්න මේක නම් පර්ෆියුම්ස් තමයි මෙතන තියෙන්නේ. එයාලා කොකෝ පේමන්ට් ඇක්සෙප්ට් කරලා තියෙනවා. මේ බලන්න ලස්සන අර ක්‍රිස්ටල් බැංගල්ස්, කෑම ජාති, ස්වීට්ස් මේ වගේ හුඟක් දේවල් තියෙනවා. ඇවිල්ලා බලන්න. ඕනමන්ට්ස් මේවා දැක්කම නම් ආසෙ හිතෙනවා. ඉතින් හැම එකම ගෙදර උස්සන් යන්න තමයි හිතෙන්නේ. මේ බලන්න මේ ටී-ෂර්ට්ස් පේනවා ඇති නේද? 1500යි ඒ වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා බලලා තෝරගන්න පුළුවන්. මම පොඩ්ඩක් මේ වගේ BMICH එකෙන් හින්දා ආපුවම පොඩ්ඩක් ස්ට්‍රෙස් රිලීස් එකත් එක්ක තමයි මම ඇත්තටම ෂොපින් එන්නේ. මේවා බලද්දි අර මහන්සියක් තිබ්බනම් ඒකත් යනවනේ. මේ බලන්න සේරා එකේ කට්ටිය සේරා සුප් එක ඔයාලා බීලා තියෙනවද? ඒක හරිම රසයි. අරන් බලන්නකෝ. ඉතින් මේ සේරා බෑග් උස්සගෙන අපි දෙන්න යනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ඊට වැඩිය ගොඩාක් ස්ටෝල් තියෙනවා. ඉතින් මට ගන්න පුළුවන් වීඩියෝ එක තමයි මම මේ කරලා තියෙන්නේ ඔයාලට බලා ගන්න. මේ ස්ටිච් ඉන්නවා, ලබුබු ඉන්නවා, පොඩි අය ආසයි. ඉතින් මේක නම් 25 ඩිස්කවුන්ට් දෙනවා. මෙතනත් තියෙනවා මේ ආයුර්වේද හර්ධ සුවය කියලා මේකෙත් පොඩි පොඩි දේවල් තිබ්බා. මේ බලන්න සාරිස් තියෙනවා. දැන් හුඟක් අය ක්‍රිස්මස් එකට ෂොපින් කරනවානේ. ඉතින් එකම තැනකින් හුඟක් දේවල් නිදහසේ ෂොප් කරලා ගන්න පුළුවන්. ඔන්න දැන් නම් ආවේ වැරදි තැනකට. චොකලට්ස් ගොඩායි මෙතන. මමත් පොඩි පොඩි චොකලට්ස් වගයක් ගත්තා ආසාවටම. මෙතන පොඩ්ඩක් ගණන් අඩුයි. ඇත්තටම මේ අර පිටරට චොකලට්ස්ම තමයි ඒවා හරිම රසයි. මූස් එක දැක්ක නේද ඔයාලා? ඉතින් මං ඉක්මනට ඉක්මනට ඇවිදගෙන යනවා. මෙන්න මේ මෙහෙන්දි ඩිසයින්ස් උත් කරනවා. මට වෙලාවක් තිබ්බේ නෑ ඉතින් ඒවා කරගන්නවත්. මේ ෂූස් තියෙනවා. එතන බලන්න. හැබැයි මං වගේ ඉක්මනට නම් දුවන්න ලෑස්ති වෙලා එන්න එපා.. පැය දෙක තුනක්වත් ගත කරන්න බලාගෙන එන්න. මේ බලන්න පොඩි අයට නම් ආස හිතෙනවා නේ. ඉතින් දැන් මම ෂොප් කරලා නම් ඉවරයි. මට හොඳටම වෙලාව මදි. මං දැන් මේ ඉක්මනට මගේ ට්‍රාන්ස්පෝට් එක එන හින්දා යනවා. මේ එළියට යද්දි තුනක් ස්ටෝල්ස් එළියෙත් තියෙනවා. ඉතින් සරසවි බුක් ෂොප් එකම දාලා තිබ්බා. ඒක නම් යන්නවත් හම්බුන්නේ නෑ මට. මෙතන මහජන සම්පත එකෙන් දාලා තිබ්බා. එතනත් වෙනම ගේම් එකක් වගේ අර වාසනාව බලන්න පුළුවන් ඔයාලට. ඉතින් මං ආසම බබල් ටී එක ගත්තා. මං අද ෆලූඩා එකක් ගත්තේ. ඒකත් බීලා මම දැන් ගෙදර යන්නයි හදන්නේ. ඉතින් ඔයාලත් එන්න කොළඹ ෂොපින් ෆෙස්ටිවල් 21 වෙනිදා වෙනකන් විතරයි තියෙන්නේ. උදේ 10 ඉඳලා රෑ 10 වෙනකන්. ඔයාලට සුබ දවසක් එහෙනම් ආයෙ හමු වෙමු..